සුබ දහවලක් මගේ යාළුවෝ ඔක්කොටම. ඔන්න අදත් කියලා තියෙනවා Performax 32 UPS එකක්. දැන් නම් මේක ඔක්කොම කෑලි ගලවලා තියෙන්නේ. සේරම ටික ඔයාලට පේනවා ඇති ඇතුලේ ඔක්කොම ටික කෑලි ගලවලා තියෙන්නේ. ඉතින් යුනිට් එකේ පිටිපස්සෙන් කේබල් එක මේ එකේ තියෙන හීට් සින්ක් එක ඔක්කොම ටික ගලවලා තියෙන්නේ. ඇතුලේ කෑලි ටික SCR driver module එක, ඊට මේ තියෙන්නේ බැටරි එකයි ඉන්පුට් එකයි SCR 2000 driver module එක. මේ තියෙන්නේ IGBT driver එකක්. ඉතින් අනිත් IGBT driver එක ඔක්කොම ටික කෑලි ගලවලා තියෙන්නේ. මේ තියෙන SCR ටික. මේකේ SCR 9ක් තියෙනවා. මේ දෙකක් ඉතින් ටික මම දැන් හයි කරා. 4යි 6යි 8යි 9යි SCR 9ක් තියෙන ඔක්කොම. එතන තියෙන IGBT දෙක. ලොකු IGBT දෙකක් තියෙන්නේ තියෙන්නේ. මම පේන IGBT එක. මේක ආයි නියම ඔරිජිනල් IGBT එකක් තියෙන්නේ. ලොකු ටයිප් එකේ සෙරමික් IGBT. තියෙන බෝඩ් එක. මේ කොටසට තමයි මේ ඩ්‍රයිවර් මොඩියුල් එක සෙට් වෙන්නේ. ඉතින් මේකේ එන ඩ්‍රයිවර් මොඩියුල් එක මේකට මෙහෙම තමයි සෙට් වෙන්නේ. ඒකට මෙහෙම සෙට් වෙලා තමයි මේක වැඩ කරන්නේ. දැන් ඔක්කොම ටික ගලවලා තියෙන්නේ. මේ ඉස්සරහ ෆෑන් එකෙන් ගලවලා තියෙන්නේ මේකේ. හරි, අපි යුනිට් එක හයි කරලා ඉවර වෙලා ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.